ඔබ 54 දෙනෙක් එකතු වෙලා දහසකුත් ප්‍රශ්න තියාගෙන දැවැන්ත මුදලක් අපිට එකතු කරලා දීලා තියෙනවා. ඒ මුදල 1,08,000 නෙමෙයි ඒකේ වටිනාකම. ඒක මිල කරන්න බෑ. මොකද මේකේ තියෙන්නේ දැවැන්ත හැඟීමක්. Tamanට අතේ තියෙන එකතු කරලා දෙන්න පුළුවන් මුදල් ප්‍රමාණය එකතු කරලා විපතකදී කොහොමද වැඩ කරන්න ඕන කියන දැවැන්ත ආදර්ශය දීලා තියෙනවා. ඒ ආදර්ශය කවදා හරි දවසක ලංකාවේ ඉතිහාසගත වෙනවා, පොත්පත්වල සඳහන් වේවි. විපතක් වෙච්ච වෙලාවට සිංහල දෙමළ මුස්ලිම් භේදයකින් තොරව අපි ඔක්කොම එකතු වෙලා රට හදන්න ජනාධිපතිතුමා විශ්වාසයි, ආණ්ඩුව විශ්වාසයි. ඒ නිසා කොච්චර අභියෝගතා තිබුණත් සමහර අය කඳවුරු වල හිටියේ. සමහර අයට කඳවුරටවත් යන්න විදියක් නැතුව ඉඳිද්දි දවසක වැටුප වත්තේ වැඩ කරන වැටුප එකතු කරලා දීලා රටට ආදර්ශයක් දීලා තියෙනවා. ඒ නිසා අපි ඔබට අපේ ආචාරය පුද කරන දේශපාලන ව්‍යාපාරයක් වගේම මන්ත්‍රීවරු ලෙස අපි ඔබට ආචාර කරනවා මේ ඓතිහාසික තීන්දුව සම්බන්ධයෙන්. මේක තමයි රටට අවශ්‍ය. කොටියාපොළ MC වත්තේ වැඩ කරන ජනතාව අපි මේ එක්කනම එකතු වෙලා අද දවසේ පඩියක් ආණ්ඩුවට උදව් කරලා තියෙනවා. අපේ ජනාධිපතිතුමා විශ්වාස කරලා මේක බාර දුන්නා. නැති මිනිසුන්ට උදව්වක් කරන්න තමයි මේක දුන්නේ..